අපි මේ වෙනකොට Python install කරලා Python එක වැඩ කරන්න VS Code කියන IDE එකත් install කරලා ඉවරයි. ඉතින් අද වීඩියෝ එකකින් අරන් එන්නේ අපේ පළවෙනි Python code එක කොහොමද type කරලා run කරන්න කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අපේ tutorial එකට. ඉතින් ඔයාලට වෙනවා මම මෙතන හදාගෙන තියෙනවා folder එකක් Python tutorials කියලා. ඒක ඇතුලේ මම file එකක් හදාගෙන තියෙනවා demo කියලා Python file එකක්. ඉතින් මම ඒක මගේ Visual Studio Code එකට open කරගන්න විදිය තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලා type කරන්න VS Code කියලා බලන්න computer එකේ මෙන්න මේක open කරගන්න. හරි. මුලින්ම VS Code එක open කරගත්තාම මෙන්න මේ විදිහට ඔයාලට welcome screen එකක් පෙන්නනවා. ඔයාලට ඕන නම් මේක මෙන්න මේ tick එක අයින් කරලා ආයෙවා මේකට log වෙනකොට පෙන්වන්න නැති වෙයි විදිහට හදා ගන්නත් පුළුවන්. ඉතින් මම කරන්නේ දැන් file වලට ගිහිල්ලා open folder ඊට පස්සේ මගේ desktop එකේ තියෙන මෙන්න මේ Python tutorial කියන folder එක select කරලා මම මේකට open කරගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් මෙතන මගේ folder එකේ තියෙන demo.py කියන Python file එක මෙන්න මෙතන icon එකත් එක්කම පෙන්නනවා Python file එකක් විදිහට. ඉතින් දැන් මම ඒක අරගෙන තියෙන්නේ. ඉතින් අපි අද අපේ Python වල පළවෙනි code එක විදිහට ලියන්න යන්නේ මොකක් හරි message එකක් අපේ screen එකේ display කරගන්න එක. ඉතින් ඒකට function එකක් තියෙනවා. අත්‍තරම කිව්වොත් ඒ function එකේ නම තමයි print function එක. ඉතින් මම මේ print function එක මේකේ type කරගන්නවා print කියලා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ වරහණක් අරින එක. print කියලා ලිව්වා. ඊට පස්සේ වරහණක් ඇරියා. ඒක ඇතුලේ මතක ඇතුව උද්දෘත කමා දාන්න ඕනේ. අපි කියනවා double quotation ඇතුලේ අපිට display වෙන්න ඕනේ message එක. මම hello world කියලා දෙන්න. එන්න මේ විදිහට. print කියලා ලිව්වා වරහණක් ඇරියා උඩු කොමා ඇතුලේ hello world. ඊට පස්සේ මම මේක save කරගන්නවා. control S ඔබලා. ඊට පස්සේ දැන් බලමු අපි කොහොමද අපි මේ type කරගත්ත Python file එක run කරගන්නේ කියලා. ඉතින් මේක ඔයාලට ලේසියෙන්ම කරන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා මේ play button එකක් වගේ එකක්. අන්න ඒක press කරලා කරන්න පුළුවන්. මම ඊට වඩා වෙන විදියක් කියලා දෙන්නම්. මෙන්න මෙතන තියෙනවා terminal කියලා. මේ terminal එකට ගිහිල්ලා new terminal කියන එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙතන පල්ලෙහායින් C folder එකේ user my PC desktop Python tutorials කියන folder එක ඇතුලේ තමයි අපි ඉන්නේ. මට ඕනේ මෙන්න මේ demo.py කියන Python file එක run කරන්න. ඉතින් මම මෙතන type කරනවා Python කියලා අනිවාර්යයෙන්ම type කරන්න ඕනේ. ඊට පස්සේ space එකක් තියලා අපේ file name එක. අපේ file name එක තමයි demo.py. file name එකත් එක්ක file extension එකත් අපි දෙන්න ඕනේ demo.py. ඊට පස්සේ මම enter press කරා. and what the පුළුවන් දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන hello world කියලා අපේ message එක print වුණා. මම ටිකක් ලොකු කරගන්නම් ඔයාලට පේන්න. හරි. මෙන්න මෙතන message එක display වෙනවා. ඉතින් අපිට පුළුවන් ඕනම් වෙන වචනයක් තුනක් මේකට දෙන්න. මම දෙන්නම් code wise to be save කරා. ආයෙමත් run කරන්න ඕන Python demo.py enter. ඔයාලට පේනවා code wise tv කියලා මෙන්න මෙතන විදිහට මෙතන print වුණා. ඉතින් දැන් ඔයාලා දන්නවා Python වල පළවෙනි code එක කොහොමද සාර්ථකව ලියලා run කරන්න කියලා. ඉතින් දැනට මේ ටික දැනගෙන ඉන්න අපි අලුත් වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.